සෙවණේ අපි තරු ගැනලා ඒ තරමට රතු මන් පුරලා ගියා. ආයුබෝවන්, ඔබ නැවතත් එක්වන්නේ හිරු ටීවී ගෙන එන විශේෂ පුවත් විකාශයත් සමගින්. ඔබ දන්නවා පවතින ආපදා තත්ත්වය සම්බන්ධයෙන් ඔබව නිරන්තරයෙන් යාවත්කාලීන කරමිනුයි අපි හැයි. ගෙන එනු ලබන්නේ. දිත්වා සුළි කුණාටුවේ බලපෑමෙන් සමස්ත දිවයිනම පීඩාවට පත් වුණා පසුගිය දින කිහිපය පුරාවටම. කොහොමද ඔයාලට? හායි. ප්‍රහාණදායී තත්ත්වයක් අපිට වාර්තා වුණේ නැහැ. නමුත් බෑ මචං. මං ඇවිල්ලා අල ගෙඩියක්. අල ගෙඩියක්. නෑ ගණන් ගන්න එපා, මේමයි අපි කෝට් බූට් ගාලා ඉන්නේ. අපිටත් සීතලයිනේ මල්ලි. ඔයාලට විතරක් නෙවෙයිනේ මේ දවස්වල වැස්ස හින්දා අපිටත් හරි කලබලයි. ඔයාලට තේරෙනවනේ. හරිද? එහෙමයි මං කියන්න ආවේ, මෙච්චරයි. මාව ෆලෝ කරගෙන යන්න. හැමෝටම ආදරේ. අලුතෙන් සපක් අරන් එනවා ඔන්න. පොටැටෝ. ගම්පහ දිස්ත්‍රික්කයේ කොළඹ දිස්ත්‍රික්කයේ මේ ආශ්‍රිත ප්‍රදේශ ගංවතුර හේතුවෙන් දැඩි ලෙස පීඩාවට පත් වුණා. ඉතින් විශේෂයෙන්ම සඳහන් කරන්නට ඕනේ මේ වන විට බයි, මම ලැජ්ජ පාට හරි කොල්ලෙක්. බයි. සැපක් ගන්න ආතල් එකක් ගන්න කොල්ලෝ. සෙට් වෙන්න පොටැටොත් එක්ක ආදරෙයි ආදරෙයි උම්මා.